Hello everyone, welcome back. මම අද ඔයගලන්ට පෙන්වන්න ආවේ කස්ටමයිස් කරපු හීල් එකක් සහ තවත් විස්තර ටිකක් අරගෙන මේ කස්ටමර් කෙනෙක් ඕඩර් කරපු කස්ටමයිස් ෂූ එකක්. මේකත් 2.5 inch glass heel එකක්. මම ඔයගලන්ට කලින් වීඩියෝ එකක දැම්මා 2.5 inch glass heels out of stock කීප දෙනෙකුට විතරයි තියෙන්නේ කියලා. හැබැයි මං ලකිලි ආපහු ඒවා රීස්ටොක් කරා. ඔන්න 2.5 inch ඔයගලන්ට ඕඩර් කරන්න පුළුවන්. මං තාම අලුත් ඩිසයින්ස් ටික අවුට් කළේ නැහැ. මං ඒක first week of August ඔයගලන්ට පෝස්ට් කරන්නම්. එතකොට 3 inch crystal glass heel 2.5 inch. ඊට පස්සේ තියෙනවා 1.5 inch glass heel එකක්. ඒකටම ඔයගලන්ට අලුත් තව ග්ලාස් heel එකක් මං ගෙනාවා. ඒක හරි ලස්සනයි. මේකත් almost 3 inch නෙමෙයි but 3 inch වලට ටිකක් අඩුයි. මේකත් 2.5 inch. හැබැයි මේකේ heel එක narrow. ඒක හරි ලස්සනයි. මේක box type, මේක narrow එකක්. ඉතින් ඔයගලන්ට ඔන්න orders place කරන්න පුළුවන්. කලර්ස් උත් ගෙනාවා මං. තව අලුත් කලර්ස් දෙකක්, කලර්ස් same but මේ ඩිසයින් දෙකක් ඇඩ් කරා. මේක හරි ලස්සන රෙඩ් එකක්. බ්ලැක් මේකෙම පින්ක් එකක් ගෙනාවා. ඔයගලන්ට ඕඩර්ස් ප්ලේස් කරන්න පුළුවන්. මේකෙම පින්ක් එක, ඒකත් හරි ලස්සනයි. මේකේ තියෙනවා තව කලර්ස්. මේකේ කලර්ස් තියෙනවා. මේකේ කලර්ස් තියෙනවා 6ක් විතර මේ මැටීරියල් එකෙන්ම. ඉතින් ඔයගලන්ට කැමති ඩිසයින් එකක්, කැමති හීල් හයිට් එකක් තියෙනවා, කැමති කලර් එකකින් ඕඩර්ස් ප්ලේස් කරන්න පුළුවන්. මම අලුත් ඩිසයින්ස් දෙකක් විතර ලොන්ච් කරනවා first week of August වල. wedge heels මම අරන් එනවා. තව පොඩ්ඩක් සති දෙකක විතර කාලයක් මට ඕනේ. ඉතින් එච්චරයි මං අද ඔයගලන්ට කියන්න ආවේ. Thank you very much මගේ වීඩියෝ එක බැලුවට. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මම වීඩියෝස් අප්ලෝඩ් කරාම ඔයගලන්ට නොටිෆිකේෂන් එයි, අලුත් ඩිසයින්ස් එහෙම බලන්න පුළුවන්. එහෙනම් thank you very much.